අද ඔයාලට මම අරගෙන ආවේ වෙනස්ම විදිහේ රෙසිපි එකක්. ඉතින් බිත්තර රොටි කන්න ආස අයට බිත්තර රොටි වෙනස් විදිහකට හදාගන්න විදිහක් ගැන තමයි මම අද මේ වීඩියෝ එකකින් කියලා දෙන්නේ. ඉතින් මේක ගොඩක් ක්‍රිස්පියට හදාගන්න පුළුවන් රසම රස කෑමක්. බිත්තර රොටිම කියලා කියන්නත් බෑ. මොකද මේක ක්‍රිස්පි විදිහට තමයි හදාගන්නේ. ඒ හින්දා ඒත් එක්කම මේකට ගොඩක් දේවල් අවශ්‍ය කරන්නේත් නැහැ. ගෙදර තියෙන සුළු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් අපිට මේක හදාගන්නත් පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. අනලා ගොඩක් වෙලා තියන්න ඕනෙත් නැහැ. අපිට එවෙලේ හදලා එවෙලෙම රස බලන්න පුළුවන් කෑමක් මේක. එහෙනම් එකතු වෙන මාත් එක්ක අපි හදමු රසම රස ක්‍රිස්පි බිත්තර රොටි. මම මේ ඔයාලට කියන්න යන ප්‍රමාණවල් වලින් බිත්තර රොටි 8ක් හදාගන්න පුළුවන්. ඉතින් ඒකට අපිට අවශ්‍ය කරනවා මුලින්ම පාන් පිටි කෝප්ප 5ක්. පාන් පිටි කෝප්ප 5 මේ විදිහට පිරිසුදු භාජනයකට දාගන්න. ඉතින් දැන් මම මේකට ලුණු තේ හැඳි එකක් එකතු කර ගන්නවා. ඔයාලට පස්සේ රස බලලා මදි පාඩු එකතු කර ගන්න පුළුවන්. දැන් මම ඒකටම තෙල් මේස හැඳි 4ක් එකතු කර ගන්නවා. ඉතින් ඔයාලා ගෙදර කෑමට ගන්න ඕනම තෙල් වර්ගයක් මේතෙන්දි පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ ටික හොඳින් අතින් මිශ්‍ර කර ගන්න ඕන. දැන් මම මේ මිශ්‍රණයට වතුර එකතු කරගන්න යන්නේ. වතුර කෝප්ප එකක් එකතු කරගත්තාම ප්‍රමාණවත්. ඊට පස්සේ ඔයාලට බලලා මදි නම් තව මේස හැඳි දෙකක් විතර එකතු කරගන්න. මම මුලින් කිව්වා වගේ මේක ගොඩ වෙලා අනන්න ඕන මිශ්‍රණයක් නන් නෙමෙයි. වතුර එකතු කරලා සාමාන්‍ය පාන් පිටි ගුලියක් එන විදිහට වගේ හදාගත්තාම හරි. ඉතින් මේ අපි ගත්ත පාන් පිටි කෝප්ප 5ට වතුර කෝප්ප එකක් හොඳටම ප්‍රමාණවත්. ඉතින් අපි මේ එකතු කරගත්ත පාන් පිටි ටික ඔක්කොම එකට එකතු වෙනකල් ඔයාලට පුළුවන් වතුර එකතු කරගන්න. මදි වුණොත් විතරක් තව වතුර මේස හැඳි දෙකක් විතරක් එකතු කරගන්න. පාන් පිටි ටික මේ විදිහට ඔක්කොම එකතු වුණාට පස්සේ ඔයාලට පුළුවන් තව තෙල් මේස හැඳි එකක් මේකට දාලා මේ විදිහට විනාඩියක් විතර චුට්ටක් අනා ගන්න. වැඩි වෙලා ඕනේ නැහැ. දැන් අත් දෙකේම හොඳට තෙල් ටිකක් ගාගෙන මේකෙන් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට බෝල කඩා ගන්න පුළුවන්. ඉතින් ගෙදර ඉන්න අයගේ ප්‍රමාණයට උනත් හදා ගන්න පුළුවන්. මම මේ කියපු ප්‍රමාණ වලින් 8ක් හදා ගන්න පුළුවන්. පොඩි රොටි හදා ගන්නවා නම් ඊට වැඩි ප්‍රමාණයක් උනත් හදා ගන්න පුළුවන්. දැන් අපි මේ හදාගත්ත පාන් පිටි බෝල ටික තුනී කරගන්න යන්නේ. ඒකට මේ විදිහට බෝඩ් එකක් අරගෙන ඒකට තෙල් ටිකක් දාගන්න. දැන් මේ එක බෝලයක් අරගෙන මේ විදිහට ලෑල්ල උඩින් තියලා මේ විදිහට මුලින් චුට්ටක් තුනී කරගන්න අතින්. දැන් මේ විදිහට රෝලින් පින් එකෙන් ඉස්සරහට සහ පස්සට එකපාරක් මේ විදිහට කරගෙන අනිත් පැත්ත හරව ගන්න. ඊට පස්සේ ආපහු ඒ විදිහට කරලා තුනී කරගන්න, හොඳටම තුනී කරගන්න. ඉතින් රෝලින් පින් එකක් තියෙනවා නම් මේක ගොඩක් පහසුවෙන් කරගන්න පුළුවන්. දැන් මම මේකේ මැදට දාගන්න මිශ්‍රණය හදාගන්න යන්නේ. ඉතින් ඒකට මේ විදිහට බිත්තර 3ක් මම බෝල් එකකට දාගන්නවා. ඉතින් ඔයාලා ගෙදර ඔම්ලට් එකක් හදද්දී එකතු කරගන්න දේවල්ම මෙතෙන්දි එකතු කරගන්න පුළුවන්. ඒකෙදි කිසිම ගැටලුවක් නැහැ. මේකෙදි මම සාමාන්‍ය විදිහට අපි එකතු කරගන්න බීලුණු, කරපිංචා, මිරිස් වගේ දේවල් තමයි එකතු කරගන්නේ. ඉතින් ඔයාලට කැමති දේවල් මේකට එළවලුණත් එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකට ලුණු සහ ගම්මිරිස් කුඩු එකතු කරගන්නවා. දැන් මේ මිශ්‍රණය හොඳට කලවම් කරගන්න. ඉතින් ඔයාලට ගෙදර චූටි බබෙක් වගේ ඉන්නවා නම් මිශ්‍රණයෙන් ටිකක් අයින් කරලා පස්සේ ඔයාලා එකතු කරගන්න සැර දේවල් එකතු කරගන්න පුළුවන්. අම්මිරිස්, කෑල් මිරිස් වගේ දේවල්. දැන් අපි මේ හදාගත්ත මිශ්‍රණය මැදට මේ විදිහට දාලා තුනී කරගන්නවා හැන්දකින්. දැන් හොඳට බලා ගන්න මම මේක නමන විදිහ. මේ විදිහට එක පැත්තකින් නමන්න. ඊට පස්සේ අනිත් පැත්තෙන් සම්පූර්ණයෙන්ම වැහෙන විදිහට නමාගෙන දෙපැත්තෙන් මේ විදිහට පහසුවෙන් නමා ගන්න තියෙන්නේ. හරිම ලේසියි. දැන් මේ අපි හදාගත්ත රොටි එකින් එක බැද ගන්න යන්නේ. ඉතින් ඒකට ඔයාලා හදාගත්ත රොටියේ ප්‍රමාණයට හරියන භාජනයක් අරගෙන ඒකට මේ විදිහට තෙල් දාගන්න. ඒකට දැන් අපි මේ හදාගත්ත රොටි එක දාගන්න. එහෙම දාගත්තට පස්සේ මේක මෙහෙම්මම විනාඩි 2ක් විතර තියෙන්න දෙන්න. යට කොටස ලා දුඹුරු පාට වෙනකල් එහෙම්ම තියෙන්න දෙන්න. ඊට පස්සේ පුළුවන් මේක අනිත් පැත්ත හරව ගන්න. ඉතින් මං හදපු භාජනේ මට ඊට මදි වුණ හින්දා මම මේ විදිහට ලොකු භාජනයක් ගත්තා.
ඔන්න ඉතින් පළවෙනි රොටිය නම් හදලා ඉවරයි. දැන් මේ දෙවෙනි රොටිය තමයි එකතු කරගත්තේ. ඉතින් මේකට දානකොට හරි පරිස්සමින් දාගන්න. මොකද අපිට හැන්දෙන් දාන්නත් බෑ. අතින් තමයි දාගන්න වෙන්නේ. ඒ හින්දා පරිස්සමෙන් අතින් දානකොට දාගන්න තෙල් එකට. මෙන්න මේ විදිහට දෙපැත්ත හරව අපිට අවශ්‍ය පාට වෙනකල් බෙද ගන්න ඕන. මෙන්න මේ පාටට ආවහම අපිට පුළුවන් ලිපෙන් ඉවත් කරගන්න මේක. ඉතින් හොඳටම නිවුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ විදිහට කෑලි කපා ගන්න. ඉතින් මේ වගේ දෙයක් රෑ කෑමට ගොඩාක් හොඳට ගැලපෙනවා. අපිට අමතර දේවල් මුකුත් හදන්න ඕනේ මේ වගේ දෙයක් හදාගත්තාම සෝස් එක්ක උනත් කෑමට ගන්න පුළුවන්. මොකද බිත්තරක් දාලා හදලා තියෙන නිසා. ඉතින් අවශ්‍ය නම් ඔයාලට මොනවා හරි හොදි භාවිතා කරන්න පුළුවන්. එහෙම අවශ්‍ය නැහැ. මේක ගොඩක් රසයි සෝස් එක්ක උනත්. ගොඩාක් මහන්සි වෙන්නෙත් නැතුව හරිම පහසුවෙන් හදා ගන්න පුළුවන් රස කෑමක්. ඔයාලත් මේ රෙසිපි එක හදලා බලන්න ඔය කොච්චර රසද කියලා. එහෙනම් මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. තවත් රස කෑමක් අරගෙන මං ඉදිරියේදීත් එන්නම්. ඔයාලට සුබ දවසක්.